පුතේ උදේ පාන්දරේ කියනකොට පුතාට මොනවද මතක් වෙන්නේ? උදේට නැගිටින්න ඕන. දත් මදින්න ඕන. ඉස්කෝලේ යන්න ලෑස්ති වෙන්න ඕන. හරි හරි ඇති. එතකොට දවල් කියනකොට මොනවද මතක් වෙන්නේ? බත් කන්න ඕන. එපාර ටිකක් නිදි ගන්න ඕන. හරි. උත්තරේ හරි. එතකොට හවසට? සෙල්ලම් කරන්න ඕන. නාන්න ඕන. කාටුන් බලන්න ඕන. හරි. රෑට මොනවද මතක් වෙන්නේ? රෑට කන්න ඕන, නිදා ගන්න ඕන. එච්චරද? ඔව්, රෑ වෙනකන් එච්චරයි. අනිත් ඔක්කොම වෙන්නේ මධ්‍යම රාත්‍රියට. ඔයි මධ්‍යම රාත්‍රියට තමයි තෙල්, ගෑස්, හාල්, පොල්, සීනි අරකද මේකද ඔක්කොම වැඩි වෙන්නේ. කිළියේ කිළියේ කිළියේ.